මේ සතියේ මං හිතුවා ඔයගලන්ට සිංහල පැත්තට බර නැති ට්‍රැඩිෂනල් නැති ඩිෂ් එකක් උගන්වන්නම් කියලා. චිකන් පොට් පයි එකක්. පොඩි අයත් මේක කන්න හරි කැමතියි. ඒ තරම්ම වෙලා යන්නෙත් නෑ හදන්න. ඩිනර් වලට වගේ සර්ව් කරන්න සිංගල් ඩිෂ් එකක් තමයි මේක. අවශ්‍ය වෙන්නේ චිකන් මම මේ පොඩියට කපාගෙන තියෙනවා. පොඩි 4 කෑලි වගේ. කැරට් ඒකත් මේ විදිහට පොඩි 4 කපාගෙන තියෙනවා. ග්‍රීන් පීස් ටිකක්. හතු වෙජිටේරියන් ඒගොල්ලොන්ට නම් චිකන් ගන්න නැත්නම් තව හතු ප්‍රමාණය වැඩි කරලා හතු විතරක් පාවිච්චි කරන්න පුළුවන්. මේ චිකන් දානවා නම් මේක අත්‍යවශ්‍ය නැහැ. කැමති නම් දාන්න රසයි. සැල්දිරි ගහේ කොළ ටික අතෑරලා තියෙන්නේ මං. මේ අර ස්ටෝක් එක හරිය අර නැට්ට හරිය හීනියට කපාගෙන තියෙන්නේ එකත් කොටු වලට. ලූණු ගෙඩියක් හීනියට කපලා තියෙන්නේ. සුදු ලූණු ඒත් චූටියට කපලා. බටර් ටිකක්, තෙල් ටිකක්, ලුණු ගම්මිරිස්, කිරි, ක්‍රීම්, පාම් පිටි, මේ පෆ් පේස්ට්‍රි ඩෝ එක සමහරක් අය ගෙදරත් හදනවා. කොයි එක වුණත් කමක් නැහැ. මම අද ලේසියට මට ඉක්මනට ඕන නිසා මම මේ පෆ් පේස්ට්‍රි රෙඩිමේඩ් එක ගත්තේ. මේක තියෙනවා සුපර් මාකට්ස් වල ගන්න. මේක සාමාන්‍යයෙන් ෆ්‍රීස් කරලා තියෙන්නේ. ඩීෆ්‍රොස්ට් කරන්න. කියන්නේ එළිය තියලා පොඩ්ඩක් වෙලා තව වෙන්න දෙන්න. මේ මොකද නැත්තම් රෝල් අවුට් කරන්න අමාරුයි. ඉස්සෙල්ලම ඉපරත් වෙන්න දාන්න. බටර් මේස හැඳි දෙකක් දාගන්න. සාමාන්‍යයෙන් ගෙලින්ම බටර් පෑන් එකකට දැම්මහම රත් වෙද්දී චුට්ටක් කර වෙනවා. ඒ නිසා ඒක ප්‍රිවෙන්ට් කරන්න ඒක මග අරින්න අපි තෙල් චුට්ටක් දාගන්න. වෙජිටබල් ඔයිල්, සන්ෆ්ලවර් ඔයිල් මොකක් හරි තෙල් මේස හැන්දක් විතර. මේ ඔක්කොම කපලා වේලස්සනින් ලෑස්ති කරලා තියාගත්තොත් කුකින් ප්‍රොසෙස් එක හරි ඉක්මනට කරගන්න පුළුවන්. මේකේ බේසික් කරි එක හදලා ඉවර වෙලා ඉතුරු ටික ගොඩක් ඉක්මන්. හරි. මේ බටර් එක දැන් තෙල් එක රත් වුණාම චිකන් ටික දාලා මේක පොඩ්ඩක් බැද ගන්න. මේකටම ලුණුයි ගම්මිරිසුයි ටිකක් දාගන්න. ලුණු තේ හැන්දක් විතර අපි පස්සේ ඇඩ්ජස්ට් කරමු. ගම්මිරිස් තේ හැඳි භාගයක් විතර. මේක කර වෙන්න බදින්න ඕනේ නැහැ. චිකන් ටික පොඩ්ඩක් එළිය අර සීල් වුණාම ඇති. මොකද අපි මේක ආයි බේක් කරනවා. එතකොට oven එකේ ඇතුළේදීත් ආයි චිකන් තැම්බෙනවා. හරි දැන් මේ මස් ටික පැදිලා ඇති. මේක ගින්දර පොඩ්ඩක් අඩු කරලා මේක බාගන්න භාජනයකට. මේකට චිකන් බ්‍රෙස්ට් එකක් නම් වැඩිය හොඳයි. එහෙම නැත්නම් තයි එක හරි කකුල හරි ගන්නවා නම් කට්ට අහක් කරලා ඉවර වෙලා පොඩි කෑලි කපා ගන්න. කටුත් එක්ක ගන්න එපා. හරි. දැන් මේ තෙල් එකටම අපි ගින්දර වැඩි කරලා ආයෙ අමුතුවෙන් තෙල් දාගන්න ඕනේ. පොඩි ලූණු ගෙඩියක්. සුදු ලූණු හිණියට කපාගත්ත තේ හැඳි දෙකක්. ලූණු වල පාට වෙනස් වෙගෙන එනකොට අපි කැරට් කෝප්පයක් විතර, ග්‍රීන් පීස් මේස හැඳි 4ක් විතර. මේ ඇවිල්ලා චිකන් ග්‍රෑම් 250කට. ඔයගොල්ලෝ ගන්න චිකන් වල ප්‍රමාණය අනුව වෙනස් කරගන්න. එළවලු දාන ප්‍රමාණය 7. සැල්දිරි කෝටු 3ක් අරන් තියෙනවා හීනට කපලා. කොළ නෑ. මේකටත් ලුණු චුට්ටක් වෙන්න දාගන්න. හැඳි භාගයක් හරි කාලක් හරි පස්සේ අපි ඇඩ්ජස්ට් කරමු ලුණු. මම මේකට තව අරන් තියනවා ඔරේගනෝ. මේ සුපර් මාකට්ස් වල තියෙනවා ඩ්‍රයි හර්බ්ස්. මේකෙන් තේ හැඳි භාගයක් විතර දාගන්න. මේ එළවලු තෝනට වැඩිය තැම්බෙන්න ඕනේ නැහැ. මං කිව්වේ oven එකට දාන නිසා oven එකේ ඇතුළේදීත් ආයෙ තැම්බෙනවා. මිනිත්තු 2ක් විතර මේක ලිපේ තියන්න. හරි දැන් මේ එළවලු ටික චුට්ටක් සොෆ්ට් වෙලා තියෙන්නේ. අපි මේකට පාම් පිටි මේස හැඳි 3ක් දාගන්නවා. ගින්දර අඩු කරලා මේකට කිරි කෝප්ප 2ක් දාගන්න.
මේකේ ගොඩක් හොදි වගේ හිටින් නැහැ මේ කරි එක. චුට්ටක් තික් වෙන්න ඕන. හැබැයි පොඩි නිකන් වයිට් සෝස් එකක් තමයි. මෙතනදී අපි මේ චිකන් ටික ආපහු මේකට දාගමු. මේකටම අපි ක්‍රීම්, ෆුල් ක්‍රීම් මේස හැඳි දෙකක් දාගන්නවා. ඔයගොල්ලෝ කැමති නම් ඊට වැඩිය දාගන්න. නමුත් රසයි. මම කිව්වා මේක ඕනට වැඩිය දියාරු වෙන්න නරකයි. මේ වගේ පොඩ්ඩක් තික්වට තියෙන්න ඕනි කරි එක. හරි දැන් මේ ඔයගලන්ට පේනවා මේක දැන් ටිකක් ගොරෝසු වෙලා කිරිත් උතුරනවා. මෙතනදී ලුණු බලන්න. දැන් මේ කරි එක හරි මේ ටිකක් ගොරෝසුවට තියෙන්නේ. මේක නිවලා oven friendly dish එකකට දාන්න ඕන. කැසරෝල් dish එකක් හරි. ගොඩක් ජම්බුර එකක් නෙමෙයි. ටිකක් මේ වගේ උස තියෙන එකක්. මෙහෙම නැත්තම් ෆොයිල් කන්ටේනර් එකකට හරි කමක් නැහැ. මං අද ෆොයිල් කන්ටේනර් එකක් අරන් තිනවා මට ලේසි හින්දා. භාජන හොදන්න ඕනේ. මේකට මේක දාගන්න. ඩිනර් වලට ගෙස්ට්ස්ලා ආවහමත් මේක හොඳයි සැලඩ් එකක් එක්ක ගාලික් බ්‍රෙඩ් ටිකක් එක්ක සර්ව් කරන්න. මේ වගේ මේක අර මං කිව්වේ ජම්බුරා එකක් ගන්න එපා කියලා එකයි මේ ඩිෂ් එකේ ලෙවල් එකට වගේ තියෙන්න ගන්න. මේක ලෙවල් කරගන්න. එතලා මේක පොඩ්ඩක් වෙලා නිවෙන්න දෙන්න. එතකන් ඒ අතරදී අපි ඉතුරු ටික කරගමු. අරක නිවෙනකන් අපි මේ පෆ් පේස්ට්‍රි එක රෝල් අවුට් කරගමු. ක්ලීන් සර්ෆස් එකක හොඳට පිටි ටිකක් දාගන්න. මෙහෙම මේවා ෂීට් කරපු ඒවා ගන්න තියෙනවා සමහරක් වෙලාවට. නැත්තම් මේ වගේ එකක් අරගෙන ෂීට් අවුට් කරගන්න. මේක හොඳට රෝල් කරගන්න. පිටි තවර ගන්න යටට. මොකද නැත්තම් ඇලෙයි. මෙහෙම මේ පැත්ත රෝල් කරන්න ඊට පස්සේ මේ පැත්ත රෝල් කරන්න එහෙම කරන්න එපා. එක පැත්තකට රෝල් එක සයිඩ් එකක් විතරක් රෝල් කරන්න. පෆ් පේස්ට්‍රි ෂීට් එක උනත් ඕනට වැඩිය තුනී කරගන්න එපා. එතකොට පෆ් අප් වෙන්නේ නැහැ ලස්සනට. මිලිමීටර් 2ක් වගේ සයිස් එකට තියාගන්න. මෙහෙම රෝලින් පින් එකට ඔතාගෙන මේකට දිගාරින්න. මම පොඩ්ඩක් ලොකුවට ගන්න කියලා මේ වටේට ෆිට වෙන්න. මොකද බේක් වෙද්දි මේක ඇකිලෙනවා. මේක එක්ක කතුරකින් එක්ක පිහියකින් මේව වැඩි හරිය කපා ගන්න. අර කරි එක හදන අතරතුරදී අපි oven එක ප්‍රීහීට් කරගන්න දාන්න 200 degrees වලට. මේකට මේ වැඩිපුර ඩෝ ටික තියලා ආයි පාවිච්චි කරන්න පුළුවන්. ඒක තියාගන්න. මේ අගිස් දැන් මේක මෙහෙම ඇරිලානේ තියෙන්නේ. අපි මේක පොඩ්ඩක් අලව ගන්න ඕන. ඒකට අපි එග් වොෂ් පාවිච්චි කරනවා කොහොමත් උඩට. ඒ එග් වොෂ් එකෙන්ම වටේ චුට්ටක් ගාලා අලව ගමු. මේ එග් වොෂ් එක මේකෙන් අපි මෙහෙම පොඩ්ඩක් මේක උස්සලා ඩිෂ් එක වටේ දාලා මේක පොඩ්ඩක් මෙහෙම අතෙන් තද කරන්න. ඒ විදිහට වටේම අලව ගන්න. මේක ඒත් ගැලවෙනවා. එනාට පොඩ්ඩක් හරි චුට්ටක් අර ඕනට වැඩිය ඉස්සෙන්නේ නැති වෙන්න අපි මෙහෙම කරන්නේ. සෙරමික් ඩිෂ් එකක නම් වැඩිය හොඳයි ඇලවිලා හිටිනවා ටිකක්. ෆොයිල් එකට වැඩිය. ඕනනම් මෙහෙම ෆෝක් එකක් අරන් මේ අගිසේ ඉන්ඩෙන්ටේෂන් එකක් කරන්න. මේක තවත් පොඩ්ඩක් එක්කොට ඇලිලා හිටියේ. හතරැස්ම වෙන්න ඕනේ නැහැ. රවුන්ඩ් ඩිෂ් එකක් වුණත් පාවිච්චි කරන්න කමක් නැහැ. මේකේ මැද්දේ මෙහෙම පොඩ්ඩක් අනින්න එක්ක ටූත් පික් එකකින් එහෙම නැත්නම් මේ ගෑරුප්පුවෙන්ම අර එයා පොඩ්ඩක් උඩට යන්න. කළා මේක උඩ හොඳට එග් වොෂ් කරන්න. මේ සෝරි මට කියන්න අමතකුණා. මේ බිත්තරේට අපි බිත්තරේ කිරි චුට්ටක් දාලා ගහගන්න කිරි හරි වතුර හරි පොඩ්ඩක් දියාරු කරන්න. මම හැම වෙලාවෙම කියනවා ඕගොල්ලෝගේ oven එකේ හැටියට ටයිමින් වෙනස් වෙයි. ඒ හින්දා පොඩ්ඩක් බලන්න. සාමාන්‍යයෙන් 200 degree oven එකක නම් 20 minutes විතර තිබ්බනම් ඇති. සමහරක් අයගේ ovens පොඩ්ඩක් අර
කර වෙන්න නිකන් සැර වැඩි වගේ නම් 180 degrees වලට 20-25 minutes විතර තියන්න. හරි මේක අපි දැන් oven එකට දාමු. මේ pot pie එක මම oven එකෙන් එළියට ගත්තා. මිනිත්තු 20ක් විතර තිබ්බේ. අපි මේක කපමු. හොඳ crispy වට තියෙනවා නේ. මේක firm නෑ. ඇතුළ ටිකක් මෙලේ. අපේ pot pie එක. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් like කරන්න, subscribe කරන්න, යාළුවොත් එක්ක share කරන්න.